බුදුන් දහම් සංගනට නොකී ලෙද අදර නිවන් දකින පිනකුත් නොකී ලෙද පවර ලියන් තනනු සිපීද සිහි නින් විතර උපන් මව යොවුන් වනයට පුරුයුර බුද්ධ ධම්ම සංඝයන් ත්‍රිවිධ රත්නයට ආදරය නොකළද නිවන් දැකීමට තරම් බලගතු පුණ්‍ය කර්මයක් නොකළද සිහිනෙන් හෝ ස්ත්‍රීන්ගේ පයෝදර අත නොගද වෙද ඒ තැනැත්තා ලෝකයට තමන් බිහි කළ මවගේ තරුණ බව නැමැති වනයට පොරවක් වැනිය. නොමදත් අයෙකු ගැඹරින් යුත් සද සතර පදරුත් විය කමයි සලකනු සබය තුර මදමත් තුඟු මහත් වන ගිජී දකුලතර සියපත් නලහුයින් බඳිනෙව් කරන වෙර පද්‍යයන් නියම ශබ්ද අර්ථයන් නොදන්නා තැනැත්තෙකුට සභාවක් මැදට ගොස් පද්‍යයන්ගේ අර්ථයන් විස්තර කර කීමට නොහැකිය. ඒ කෙසේද විශාල ප්‍රචණ්ඩ ඇත් රජෙකු නෙළුම් දඬු නූලෙන් බැඳ තබා ගැනීමට නොහැකිසේය. කිතික් ගුණ කළත් දුදනන් හට අසුබ අකක් පමණ වත් නුම කිරෙති පිළිලබ ඉවුක් රසිහි සැදුවත් නිඹ බිජු කිරඹ උදක් තිත්තමය පසංගම තුරෙහි නිඹ අයහපත් අසත්පුරුෂයන් කොයිතරම් හොඳ කළත් ඔවුහු සුළු වශයෙන් පමණක්වත් එයට ප්‍රතිඋපකාරයක් නොකරති. උප්පැණිවල බහා කිරි හා ජලය වත් කර කොහොඹ ඇටයක් පැල කළත් කොහොඹ ගසෙහි පස් පංගුවම තනිකරම තීත්තමය. සඳුන් කපුරු සමගින් පිනී දිය නොමා
නාන්ද සොඳින් කලල් කරමින් සුවඳ මුව මද නිතින් හිමඹ ඉසලුහුණු වැව්ව වද තමන් ගුණ නොහාරින වැනි දුදාන හද සඳුන් කපුරු හා සුවඳ කස්තුරිද එකතු කර පිනිදිය බොහෝ ප්‍රමාණයක් සමග මිශ්‍ර කර යත් සමග හිමදිය ඉසිමින් වැවත ලූණුවල ගුණය අත් නොහැරි අසත්පුරුෂයාගේ හදවතද එබඳුය. සමගින දුදන සත සහවනු බඳීනු විර නොයෙදෙන කරුණු මය සුදානන් හට පවර ගිනිගෙන දිලී අඟුරුගත් කල දවයි කර නිව්තන රගත හොත් කලුවේ නොවිතර සත්පුරුෂයන් සමග මිත්‍ර වීමෙත් වෛර බැඳීමත් යන දෙකම උතුම් වැදගත් අයට සුදුසු නොවේ. ගිනිගෙන දිලිහෙන අඟුරු ඇල්ලුව විට අත පිච්චෙයි. නිවුණු විට ඇල්ලුවොත් අත කළු පාට වේ. පතර දුදන අනාදර සුදාන අදරද අවර දිනිඳු සේලෙස වැඩි වෙයි නිබඳ අදර අනාදරද පිළිවෙලි නොවුන් හද ලහිරු සේවැන්න අඩුවන මඳින් මද අසත්පුරුෂයන්ගේ අහිතවත්කමද සත්පුරුෂයන්ගේ හිතවත්කමද බැස යන හිරුගේ සෙවණැල්ලමින් නොකඩවා වැඩි වෙයි. ඔවුන්ගේ හදවතෙහි හිත හා අහිත පිළිවෙලින් ටිකින් ටික අඩුවන උදෑසන ලපටි හිරුගේ සෙවණැල්ල බඳුය. තමන් හට නොසාමයන් වන කලට සම මුවින් නොබැන ඉවසනු සුදාන ගරුකම නොමින් කුමුදු විකසිතවනු
දැක දැකම විලින් මෙන් තඹුරු මුකුලිත වේය හැම මෝඩ ජනයන් උසස් ගුණාංග වලින් හීන වූද සත්පුරුෂයන් සමග සමානව සිටින කල උතුම් ගුණ ඇති මහතුන් කතා බහක් නැතිව ඉවසා දරා Tamanගේ ගරු නම්බුව රැකගනී. එය කුමුදු මල් පිපෙනු බලා නෙළුම් මල් ලැජ්ජාවෙන් මෙන් හැකිලී යනවාක් වැනි. මිනිස් හට සොඳුරු ගුණ සහ නුගුණ ඇත නිදොස් කෙනෙකු මෙදියත උපදනේ නැත. විසෙස් සිනිඳු මුව රඳ බර සහස් පත කොරොස් නලින් යුතු වෙයි පටු පිලිනි යුත සියලු සත්වයන් තුළ හොඳ මෙන්ම නරක ගුණ දැත්තේය. වැරදි නැති පුද්ගලයෙකු මෙලොව උපදින්නේ නැත. ඉතා මටසිලිති මල් පැණියෙන් බර වූ නෙළුම් මල කටු සහිත පුරහැඳි දණ්ඩකින් යුක්ත වේ. සිතමින් උඩඟු බව සතකුට නම කෙරෙති සැපතින් නිඳිමි සලකානෙක දුක් විඳිති පතමින් දිවි රැකුම් රණ මැද වැද නැසෙති එබැවින් සෙබළු වැනි දද දන විනින් නැති ආඩම්බරකම සිතට අරගෙන සත්වයෙකුට නමස්කාර කරත සැපයේ ජීවත් වෙමි සිතා නොයෙක් දුක් විඳිති. ජීවිතය රැකගැනීමේ බලාපොරොත්තුවෙන් යුද්ධ භූමිය මැදට පැමිණ විනාශයට පැමිණෙති. ඒ නිසා යුද බටයන් වැනි මෝඩ ජනයෝ තවත් නොසිටිති. කුලයෙන් හුණු දනු මහතුන් සෙවුම් කොට ඉසුරින් යුතුව පැමිණෙත් ගරු තනතුරට විසෙසින් කුසුම් ගෙතුමින් සුමුදු රඹ පට සතුසින් සැපත් වේ නිරිඳුන්
අතින් පරිහානියට පැමිණි ජනයා උතුම් ගුණයෙන් යුතු අය ආශ්‍රය කොට සැප සම්පත් යස ඉසුරු වලින් යුතුව ගරු කටයුතු තනතුරු වලට පත්වෙති. මල් ගෙතීම සඳහා යොදා ගන්නා කෙසෙල් පට්ටය රජවරුන්ගේ හිස මතට සතුටින් සම්ප්‍රාප්ත වේ.